ගැන්ම සොයන ඔබ නෞකා YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔයාලා දෙකට වෙලා ඉන්නේ Photoshop සිංහල video series එකේ 11 වෙනි එපිසෝඩ් එකත් එක්ක. අද අපි මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ clone stamp tool එක ගැන. නෞකා YouTube channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න කියලා මතක් කරන ගම අද වීඩියෝ එකට යමු. අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ clone stamp tool එක. මේ tool එක භාවිත කරලා මෙන්න මේ වගේ image එක damage එක recover කරගන්න පුළුවන්. මේ tool එක ගැන කතා කරනවා නම් shortcut එක තමයි S. මේ tool එක වැඩ කරන්නේ ගියසදී මම කියලා දුන්නා healing brush tool එක වගේමයි. මේ වීඩියෝ එක බලන්න නැත්නම් මම උඩ කාඩ් එකක් දාලා තියෙනවා. එතනින් ගිහිල්ලා මේ වීඩියෝ එක බලලා එන්න. ඒ වගේම මේ tool එකේ settings වෙනස් කරගන්නේ brush tool එකේ වගේම. ඒ වීඩියෝ එක බලන්න නැත්නම් ඒ වීඩියෝ එකත් බලලා එන්න. කෙටියෙන් කිව්වොතින් ආයේ tool එකේ settings වෙනස් කරගන්න right click කරලා size එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම hardness අඩු වැඩි කරගන්න පුළුවන්. මම මේ ෆොටෝ එක හදනකොට hardness බිඳුවක් තියලා දාගෙන සහ අවශ්‍ය විදිහට size එක දාගන්න. ඊට පස්සේ opacity එක මෙතනින් අඩු වැඩි කරගන්න පුළුවන්. ආසන්න වශයෙන් 30ක් වගේ දාගන්න. ඊට පස්සේ අපිට මේ ෆොටෝ එක damage එක දැන් හදනකොට අර healing brush tool එකේ වගේම මෙහෙම alt එක ක්ලික් කරලා damage එක නැති තැනක් මෙහෙම ක්ලික් කරගන්න. ක්ලික් කරලා alt එකක් කරලා මෙන්න මෙහෙම damage එක තැනට ඇවිල්ලා ඒක ක්ලික් කරලා අපිට ඒක මකා ගන්න පුළුවන්. මෙතන මේ opacity එක අඩු වැඩි කරගන්නකොට අපිට brush පාර පේන්න එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරනකොට තේරෙනවා මේක කොයි වගේ ප්‍රමාණයක්ද opacity එක තියාගන්න කියලා. මේ වගේ alt එක ක්ලික් කරන ගම ක්ලික් කරලා එක පොයින්ට් එකක් දාගන්න. ඒ පොයින්ට් එකේ කොපියක් අපිට ඊට පස්සේ ක්ලික් කරලා හදාගන්න පුළුවන්. මේ වගේ බොහොම පහසුවෙන් මේ tool එක භාවිත කරලා damage වෙච්ච ෆොටෝ එකක් හදාගන්න පුළුවන්. මේ වගේ images ඕන තරම් අපිට Google එකේ search කරලා download කරගන්න පුළුවන්. ඒ වගේ images download කරගෙන ඒකල පුළුවන් තරම් මේ tool එක practice කරන්න. ඒකට තමයි මේ tool එකෙන් බොහොම ඉක්මනින් පහසුවෙන් නිවැරදි විදිහට අපිට වැඩ කරන්න පුරුදු වෙන්න පුළුවන් වෙන්නේ. ඉන්න මේ වගේ මේ දෙක බොහොම පහසුවෙන් damage වෙච්ච ෆොටෝ එකක් අපිට හදාගන්න පුළුවන්. අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාලා දැස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ටත් බලා ගන්න සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. මේ වගේම තවත් වීඩියෝ ගන්න බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා.